තෙරුවන් සරණයි පුතේ. මේ දේවස්ථානේ පුතේ මං ගොඩාක් කරන්න යන්නේ පුතේ වශීගුරුකම් තමයි කරන්නේ. වශීගුරුකම් කරනවා, නිවාස ආරක්ෂා කරනවා, බහිරව පූජා දෙනවා. ඒ වගේම සියලුම ව්‍යාපාර දියුණුවට තියෙනවා, ආරක්ෂා තියෙනවා. දෝෂ කපල ආරක්ෂා දාන ඒවා තියෙනවා. ඒ වගේ දේවල් කරනවා. ඒ වගේම විවාහ ප්‍රමාද වෙලා නම් ඒවටත් තියෙනවා පුද පූජා කියලා. ඒ කටයුතු තියෙන ඒවා කරගෙන යන්න පුළුවන් මේ දේවස්ථානට ඇවිල්ලා. මේ දේවස්ථානේ තියෙන්නේ රඹුක්කන. ඒ වගේම මං ගොඩාක් ඔය ගොඩාක් විදේශගත වෙලා ඉන්න දරුවන්ට තමයි මං ගොඩාක් කරගෙන යන්නේ. ඒ වගේම මේ වැඩ කරලා කපු මහත්තුරුන්ට කියලා වැඩ කරලා වැඩ හරි ගියේ නැති අය තියෙනවනේ. ඒ හරි ගියේ නැති කට්ටියට තමයි මේ වීඩියෝ එක. ඒ කට්ටිය කතා කරන්න. වැඩ හරි ගියේ නැති කට්ටිය කතා කරන්න. විශේෂයෙන්ම කතා කරන්න වැඩ හරි ගියේ නැති කට්ටිය. ඒ කට්ටියට මෙතනින් පුද පූජා දීලා ඒ කට්ටියට ඒ වගේම දින ගානක් තියෙන ඒ දින ගාන යනකොට අපි ඉක්මනටම වැඩ රාජකාරි කරලා ඒව ඉෂ්ට සිද්ධ කරලා දෙනවා. පවුල් ආරවුල් වෙච්ච දේවල්. ඒ දේවල් කරලා දෙනවා හරියාකාරවම..